Hello guys, welcome to Nihada Craft YouTube channel. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මෙන්න මේ වගේ cute bow item එකක් හදන්න කියලා. ඉතින් ඒකට මම යොදාගෙන තියෙනවා අඟල් 1.5 gross green ribbon එක. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ තියෙන්නේ මම කලින් හදාගනිපු දෙකක්. මේක වෙනස්ම විදියට ලස්සන කරන්න මම මේකට චූටි flowers යොදාගෙන තියෙනවා. මේක ප්ලාස්ටික් එකක්, මේක කැඩෙන්නේ නැහැ. ඉතින් මේ flowers එකෙන් තමයි මේ bow එක අමුතු look එකක් ලැබිලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මේකට ඕනි වෙනවා අඟල් 1.5 පළල gross grain ribbon එක. මම bow එකට ගන්න එක කොටසක් dot ribbon එකකිනුත් අනිත් එක plain ribbon එකකිනුත් තමයි මම ගන්නෙ. ඉතින් මේ dot ribbon එකට මම ආස පාටක් තමයි yellow කියන්නේ. ඉතින් මම ඒ පාට තමයි ගත්තේ. මේකට ඔයාලට කැමති කලර්ස් දෙකක් මික්ස් කරලා ගන්න පුළුවන්. ඉතින් මේක සෙන්ටිමීටර් 16ක් දිගට තමයි මම ගත්තේ. ඊට පස්සේ මම දැන් හදන්නේ මේක කපා ගන්න. මම දැන් මේ කොටස කපාගෙන ඉවරයි. ඊට පස්සේ මට ඕනි වෙනවා මේ සයිස් එක. මේ කිව්වේ අඟල් 1.5 plain ribbon එක. මේ ribbon එකකිනුත් සෙන්ටිමීටර් 16ක් දිග කොටසක් තමයි මම දැන් කපා ගන්න හදන්නේ. කහ පාටට මම ගත්තේ රතු පාට plain ribbon එක. ඉතින් මට ඒක ටිකක් අර කහත් එක්ක රතු යන නිසා මැච් වෙනවා කියලා හිතුණා. මේ bow එක හදන්න ඉතින් ඔයාලට කැමති පාටක් යූස් කරන්න පුළුවන්. මම දැන් රිබන් කොටස් දෙකම කපාගෙන ඉවරයි. ඊට පස්සේ නූල් ඇදනවට මම රිබන් එකේ දෙපැත්ත පුච්ච ගන්නවා ලයිටර් එකෙන්. මොකද නූල් ඇදුනොත් එහෙම මහද්දි ලිහෙන්න බලනවා. ඒක නිසා අනිවාර්යෙන්ම රිබන් එකේ රිබන් කොටස් දෙකේම දෙපැත්ත පුච්ච ගන්න අමතක කරන්න එපා. මේ ආකාරයට ලයිටර් එකෙන් පුච්චගෙන ඊට පස්සේ රිබන් එක හරි මැදින් නවා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මම කොහොමද ඒක නැවුවේ කියලා. ඉතින් මේ විදියට නවා ගන්න ඕන රිබන් කොටස් දෙකම. ඉතින් මේකේ මම ගොඩක්ම සරලම ආකාරයේ bow එකක් තමයි හදන්න යන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මැදින් මම නවපු පාර හොඳටම පේනවා. දැන් ඒ මම නවපු තැනට දෙපැත්තෙන්ම තියලා මහ ගන්න තමයි යන්නේ. දැන් ඔන්න මම නවපු ඉරට චුට්ටක් ඉස්සරහට වෙන තමයි මෙම රිබන් එක ගත්තේ. මොකද මහන්න ලේසි නිසා. දැන් මම ඉදි කටුවක ආධාරයෙන් මේ චූටි බෝ කොටස මහ ගන්න තමයි යන්නේ. ඊට පස්සේ මේ විදියට මහලා ඉවර වෙලා අර නූල ඇද්දලා අපි මහපු රිබන් කොටස මුට්ටු කරගන්න. එතකොට මේ හැඩයක් තමයි එන්නේ. ඊට පස්සේ රිබන් එක වටේ නූල කීප වතාවක්ම ඔතා ගන්න. එතකොට ලිහෙන්න බලන්නේ නැහැ. අන්තිමට තමයි ගැටයක් නැත්තම් දෙකක් දාගන්නේ. දැන් මම එක බෝ කොටසක් මහන් ඉවරයි. ඒකේ වැඩි නූල් කොටස් කත්තුරෙන් කපාගෙන නූල් කොටස් තියෙනව නම් මම ඒ ටික ලයිටර් එකෙන් පුච්ච ගන්නවා. දැන් මම අනිත් රිබන් කොටසත් මේ විදියෙම බෝ එකක් මහන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට මම කියන්න ඕනේ නැහැනේ වීඩියෝ එකත් බලන්න.
කලින් විදියටම තමයි මේ බෝ එකත් මහන්නේ. මම දැන් ඒකට ඕනි කරන අනිත් බෝ කොටසත් මහගෙන ඉවරයි. ඉතින් මම මේ කලවන්න යොදාගත්තේ B6000 ගම් එක. ඉතින් මේකේ සයිඩ් එකෙන් මම ගම් ටිකක් ගන්නවා. බෝ කොටස් දෙක ගැලවෙයි කියලා ඔයාලට චූටිම හරි බයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් නූලේ කපන්නෙම නැතුව අර බෝ එකේ රඳවගෙන ඊට පස්සේ බෝ එක මැදින් නූල් පොටවල් කිහිපයක් තියලා මහගන්න. වන් සෙන්ටිමීටර් සැටින් රිබන් එක ගන්නත් පුළුවන් තනි පාට. ඉතින් ඔන්න මේ විදියට තමයි බෝ එකේ මැදින් මේ ආකාරයට මම පටි අරගෙන යන්නේ. කීප වතාවක්ම බෝ එක වටේ යොත්තලා ඊට පස්සේ මම මේකට බූල් බෑන්ඩ් එකක් හයි කරගන්නවා. ඒ බූල් බෑන්ඩ් එක මම ගත්තේ ටිකක් ලා පාටයි. ඒකේ කහ පාටින් තමයි මේ බෑන්ඩ් එකට මම යොදාගන්නේ. ඉතින් ඔයාලා මේ විදියට කීප වතාවක්ම උතා ගන්න. මොකද ඊට පස්සේ ගැලවෙන්න බලන්න නැහැ. ඔයාලා තැනින් තැන ගම් ටිකක් ගාලා අලව ගන්න. මේ තියෙන්නේ මම මේ බෝ එකට ගනිපු වුල් බෑන්ඩ් එක මේ විදියට මැදට තියලා ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට තියාගෙන කතුරෙන් මේ රිබන් කොටස කපා ගන්න. ඊට පස්සේ නැවත කීප සැරයක් ඔතා ගන්න. ඔතාගෙන ගම් චුට්ටක් ගාලා අලව ගන්න. ඔන්න ඉතින් ඊට පස්සේ මෙහෙම තමයි මම
මෙන්න මේ බෝ අයිටම් එක හැදුවේ. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදී නිකන් ඉන්නවනම් නිකන් ඇනිතින් ගොඩක් වෙලාට ඔයාලට වැඩනේ. ඉතින් කම්මැලි හිතුණු වෙලාවට මේ වගේ නිර්මාණාත්මක දෙයක් කරන්න පුළුවන්. මේක ඇත්තටම මනසට ගොඩාක් නිදහස්. ඒ වගේම බිස්නස් එකක් විදියටත් මේක ඔයාලට කරන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා ඔයාලටත් හිතෙන්නේ නැති සමහරලාට අන්නකින් ස්මෝල් බිස්නස් එකක් පටන් ගත්තොත් හොඳයි නේද කියලා. ඉතින් අන්න එහෙම අයට හදන්න කැමැත්තෙන් ඉන්නව නම් මගෙන් බඩු ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මගේ WhatsApp නම්බර් එක තමයි මම මේ උඩින් දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට නිර්මාණ වලට අවශ්‍ය බඩු මගෙන් ගන්න පුළුවන් කැමති අය මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔන්න මම දැන් මේ බෝ අයිටම් එක හදාගෙන ඉවරයි. ඉතින් මම එක ගොඩක් ටිකක් ගන්න ඕන නිසා ෂොප් වල තියෙන පර්ල්ස් වෙනුවට මම ඒකට චූටි මල් සමනල්ලු යොදා ගන්න බැලුවා. ඉතින් මේ තියෙන්නේ මම ඒ ගනිප්පු මල. මේක ප්ලාස්ටික් ෆ්ලවර් එකක්. ඕනියයට ඒ මලුත් මගෙන් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මැද්ද කොටස ගම් ගාලා මම මේ මල අලව ගන්නවා. මෙන්න මෙතන තනි පාට කොටසේ මම චූටි සමනල් දෙන්නේ තවත් ලස්සන වෙන්න අලව ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම හදාගනිපු බෝ එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ගොඩක් පහසුවෙන්ම හදාගනිපු බෝ කොටසක් තමයි මේ තියෙන. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ ඔයාලත් කරන්න කැමති නම් නිහාඩා ක්‍රාෆ්ට් YouTube channel එක අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට මම නිර්මාණයක් දාපු ගාම notification එක එනවා. එතකොට ඔයාලට බලලා ඒ items හදාගෙන sell කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ තවත් අලුත් නිර්මාණ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. bye bye.